ඉතින් මම හිතුවා හොඳ ශක්තිමත් ඒ වගේම හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් හදාගන්න විදිය ඔයාලට කියලා දෙන්න ඕනි කියලා. එහෙනම් අපි බලමු කොහොමද අපි හොඳ පාස්වර්ඩ් එකක් හදාගන්නේ කියලා. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්නම්. මේ දේ පාවිච්චි කරන්න බෑ වගේ Facebook account එකට, වගේ Instagram account එකට, ඔයා වෙන මේ වගේ ආදේශ කරලා වෙන මොකක් හරි එකක් ගන්න. උදාහරණයක් විදිහට මම මොකක් හරි සින්දුවක් ගන්නම්කෝ. ඉතින් දැන් ඔයාලට පේනවා මම සින්දුවක් අරන් තියෙනවා අම්මා සඳකි මම ඒ ලොව හිරුවේ රිදී කියලා. ඉතින් මෙතනින් අම්මා කියද්දි ඒ අකුර මම අරන් තියෙනවා. සඳකි කියද්දි S අකුර, මම කියද්දි M අකුර, ඒ කියද්දි ඒ අකුර, ලොව කියද්දි L අකුර, හිරුවේ කියද්දි H අකුර, රිදී කියද්දි R අකුර. මේ දේවල් ටික එකතු කරලා මොන්න මම එක වචනයක් හදාගත්තා. ඉතින් ඔයා ඔය වචනේ මතක තියාගන්න ඕනේ. අපි දැන් බලමු මේ පාස්වර්ඩ් එක තවත් කොහොමද අපි දැන් බලමු මේ පාස්වර්ඩ් එක තවත් කොහොමද ශක්තිමත් පාස්වර්ඩ් එකක් එහෙම නැත්නම් ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් විතර හදාගන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා මම කලින් හදාගත්ත පාස්වර්ඩ් එක මම අකුරු ටිකක් කැපිටල් කරලා තියෙනවා. මම ඒක තමයි රතු පාටින් මාක් කරලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා මේ පාස්වර්ඩ් එක තවත් ස්ට්‍රෝං. ඉතින් මේ පාස්වර්ඩ් එක අපිට තවත් හොඳ ශක්තිමත් කරන්න පුළුවන්. ඒ දෙත් අපි කරමු එහෙනම්. ඔන්න දැන් ඔයාලට පේනවා මම අර කැපිටල් කරලා සිම්පල් කරලා හදාගත්ත පාස්වර්ඩ් එකට මුලට හැෂ් ලකුණ වගේම අවසානෙට ඇට් එක සහ ඇන් එක එකතු කරලා තියෙනවා. දැන් ඔයාලට පේනවා මේ පාස්වර්ඩ් එක තවත් ස්ට්‍රෝං. තව එක විදිහක් තියෙනවා ස්ට්‍රෝං කරන්න. ඒ කොහොමද කිව්වොත් අපිට පුළුවන් අංක ටිකක් දාන්න. මොකක් හරි ඉලක්කම් ටිකක්. අපි ඒ දෙත් කරමු. ඔන්න දැන් ඔයාලට පේනවා තියෙන පාස්වර්ඩ් එක. ඇත්තටම මේ වගේ පාස්වර්ඩ් එකක් කිසිම කෙනෙකුට හොයාගන්න බෑ. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලන්නේ මේ වගේ පාස්වර්ඩ් එකක් පාවිච්චි කරන්න. අද මම මේ කියලා දුන්න විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ Facebook account එකට, Instagram account එකට, තව ඔයාගේ email account එකට, තව ඔයා ඉන්ටර්නෙට් එක භාවිත කරලා හදන හැම accounts එකක්ම social media website මේ හැම එකකටම හොඳ ශක්තිමත් strong මම අද කියලා දුන්න වගේ password භාවිත කරන්න පුරුදු වෙන්න. එතකොට සාමාන්‍යයෙන් ඔයා ගැන දන්න කෙනෙක්ට උනත් ඔයාව ගෙස් කරලා එක එක පාස්වර්ඩ් ගහලා මුකුත් යන්න බෑ. මතක තියාගන්න තව දෙයක්. ඔයාගේ identity නම් එක, phone number එක, ගෙදර address එක, තව ඔයා ඉන්න පළාත, ඒ වගේ දේවල් මුකුත් ඒ වගේ පාස්වර්ඩ් භාවිත කරන්න එපා. එතකොට වෙන කෙනෙක්ට ඔයාගේ accounts ගොඩක් ඉක්මනට ඇතුළු වීමේ හැකියාව තියෙනවා. ඔයාගේ ෆෝන් නම්බර් එක වගේ පාස්වර්ඩ් එකකට දාලා තියෙවන ඒවා දාන්න එපා. මොකද ඔයා ගැන දන්න කෙනෙක්ට ටක් ගාලා යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ උපන්දිනේ ඒවා දාන්නත් එපා. ඉතින් මට කියන්න ඕන උනේ මේ දේ තමයි මේ වීඩියෝ එකේදී හොඳ පාස්වර්ඩ් එකක් කොහොමද හදාගන්නේ කියලා කිසිම කෙනෙක්ට හිතන්නවත් බැරි විදිහට ඔයා ගැන දන්න කෙනෙක් වුණත් ඔයා දාන පාස්වර්ඩ් එක හිතන්න බැරි විදිහට කොහොමද පාස්වර්ඩ් එකක් දාන්නේ කියලා තමයි මට අද ඔයාලට පෙන්නන්න ඕනේ. ඉතින් වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක බලපුවට ගොඩාක්ම ස්තුතියි. අනිවාර්යයෙන්ම වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඔයාගේ යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම රතු පාට subscribe button එකක් තියෙනවා පල්ලෙහා. ඒක එකපාරක් ක්ලික් කරලා Thusi bro YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ගැන තියෙන ඔයාගේ අදහස් ඒ වගේම තවම ඉස්සරහට කරන්න ඕන වීඩියෝස් මොනවද? ඒ හැම දෙයක් ගැනම පහලින් කමෙන්ට් කරලා යන්න. ඔබට සුබ දවසක්.